අද මේ ක්‍රිකට් ක්‍රීඩා කරන්න පුහුණු වීම වලට අවුරුදු 9 විතර ඉඳලා යනවා මේ යන අය යන්නේ අර ශිෂ්‍යත්ව කරන්න යනවා වගේම අවධාරණයෙන් දැඩි අදිෂ්ඨානයෙන් අම්මා තාත්තා පෙරටු කරගෙන ඒ අයගේ ඇවිටිල්ලට ක්‍රිකට් ක්‍රීඩා කරන්න යනවා පේනවා දැන් මේ තත්ත්වය ඇති වෙලා තියෙන්නේ ඇයි මොකද ක්‍රිකට් ක්‍රීඩාව නන්ද ප්‍රධාන ක්‍රීඩා වෙලා තියෙන්නේ ඒක නිසා කවුත් කැමති තමගේ පුතා ක්‍රිකට් ක්‍රීඩාවට සහභාගී වෙනවට තමයි අම්මනේ බෑග් යූස් කරගෙන යන්නේ ගිහිල්ලා දවස් 30ෙම ඔය මැච් වල බල බල මැච් දිහා බල බල ඉන්නෝ මැතුව මැච් එකට ගිහිල්ලා දාලා ටියුෂන් පන්තියට දාලා ටියුෂන් පන්තියේ පස්සේ ගන්නවා වගේ නෙමෙයි මොකද මේක ඕනේ කියලා බලන්න පුළුවන්නේ ඉතින් එහෙදි බලන්නෙත් මොකද්ද මේ බලාගෙන ඉන්නේ මගේ පුතාට විනාඩි 10 බැටින් හම්බුනේ අනිත් තව එක්කෙනෙක් ළමයාට විනාඩි 15ක් හම්බුනා මගේ කෙනාට බෝල් කරන්න හම්බුනේ බෝවස් 5යි ඉතින් මේ අඩුපාඩු තමයි හොයන්නේ ළමයට දෙන්න මොකද්ද මේ තමන් ගැනම මේ මේ හිතලා තමන්ගේ දේවල් ගැනම හිතන එකත් මේ කණ්ඩායම් හැංගීම ගොඩාක් ක්‍රමෙන් ක්‍රමෙන් මේ මේ ගිලිලා යනවා සෝ